හායි යාළුවනේ, මගේ YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. මම අද අල වලින් රසම රස ලොලිපොප් එකක් හැදුවා බබාලටත් කන්න දෙන්න පුළුවන්. කන්න නැති බබාලටත් පෝෂණය වැඩි වෙන්න මේක රසවත්. මුලින්ම අල ටික ලිපේ තියා ගන්නවා. ලිපේ තියලා ලූණු, සුදු ලූණු අල ටික හොඳට තැම්බුණාට පස්සේ ලූණු අවශ්‍ය කෑලි මිරිස් ලුණු කහ ඒ දේවල් අවශ්‍ය ද්‍රව්‍ය ලේස්ති කර ගන්නවා. අරගෙන අල ටික හොඳින් පොඩි කර ගන්නවා. පොඩි කරගෙන ඒකට කරපිංචා, රම්පා, ලූණු, සුදු ලූණු ඒවා දාලා කෑලි මිරිස් දාලා හොඳ බිත්තරයකුත් කඩලා බිත්තරයකුත් දාගන්නවා. දාගෙන හොඳට අත් ගහ ගන්නවා. පිටි කඩේ පිටිත් දාලා හොඳට අත් ගහ ගන්නවා තෙල් ටිකකුත් දාලා. ඊට පස්සේ විස්කෝතු කුඩුත් ගන්නවා. බිත්තර එකක් ගසාගෙන විස්කෝතු කුඩු එකේ බිත්තර එකේ දාලා විස්කෝතු කුඩු එකේ දාලා මේ අරගන්නවා තෙල්.